ආතල් කිචන් එක යටතේ පටන් ගත්ත සේවරි ආයතනය දැන් අවුරුදු 2කට වඩා වැඩි කාලයක් එක දිගටම නිෂ්පාදන ක්‍රියාවලිය සිදු කරගෙන යනවා. ඉතින් ඒ හැමදේම ඔයාලගෙන් දවස ගානේ හම්බෙන ඇනවුම් හින්දා. ඉතින් ඔයාලා හැමෝම දන්නවා සේවරි ආයතනය කියලා කියන්නේ සියලුම අමුද්‍රව්‍ය සෝදලා පිරිසිදු කරලා කුළු බඩු වර්ග නිෂ්පාදනය කරන ලංකාවේ සාධාරණ මිලට දෙන එකම ආයතනය. ඉතින් මේ තියෙන්නේ අපේ නම්බර් 1 ක්වොලිටි එකේ නිෂ්පාදනය වෙන මිරිස් කුඩු එක. ඉතින් විශේෂයෙන්ම අපි මිරිස් කුඩු නිෂ්පාදනය සඳහා ගන්නේ නම්බර් 1 ක්වොලිටි එකේ රතුම රතු හොඳම තත්ත්වයේ සැර මිරිස් එකක්. ඉතින් මේක සියලුම මිරිස් කරල් තෝරලා ඒ ඔක්කොම ඊට පස්සේ හොඳින් සෝදලා සාමාන්‍යයෙන් ඇත්තටම මනුෂ්‍ය අධීක්ෂණය යටතේ, ඒ කියන්නේ සාමාන්‍ය මැෂින් වලින් නොකර අපේ අත් වලින් තමයි මේ දේවල් සිද්ධ වෙන්නේ. ඒ හින්දා එකින් එක තෝරලා කිසිම රොඩ්ඩක්වත් නැති වෙන්න අපිට මේක පිරිසිදු කරලා ගන්න පුළුවන්. ඒ හින්දා ඔයාලට මේ විදිහට හොඳ රතු පාටක් ඩයි නැතුව ගන්න පුළුවන්. ඔයාලා දන්නවා ගොඩක් රතු පාට ඩයි දාලා හදන ඒවා තියෙන්නේ. ඉතින් මේවායේ කිසිම ඩයි එකක් අඩංගු නෑ. විශේෂයෙන්ම කෑලි මිරිස් එක ගත්තන් පස්සේ කෑලි මිරිස් එකේ නැටි ඉවත් කරලා ඉතාම ලස්සනට ඔයාලට ආහාරයක් හදාගන්න පුළුවන් වෙන්න අපි මේක නිෂ්පාදනය කරලා දෙනවා. ඉතින් පොඩි ළමයින්ට පවා දැන් ගොඩක් අම්මලා ඉඳුල් කට ගන්න පවා ගන්නේ අපේ කුළු බඩු. ඒ තරම් විශ්වාසයක් අම්මලට අපේ නිෂ්පාදන ගැන තියෙනවා. ඉතින් මේ තියෙන්නේ අපේ 3 5 එක, අමු 3 5 එක. අමු 3 5 එකෙන් එනසාල් කරාබු නැටි කුරුදු වගේ දේවල් ඇර අබ ඇට උළු හැලට පවා හැමදේම සෝදලා පිරිසිදු කරලා තමයි අපි මේ නිෂ්පාදන ක්‍රියාවලියට ගන්නෙ. ඉතින් ඒ හින්දා හොඳ රසයක් තියාගන්න පුළුවන්, හොඳ ගුණයක් තියාගන්න පුළුවන්, ඒ වගේම හොඳ පිරිසිදුකමක් ඔයාලට මේකෙන් ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේක නිෂ්පාදනය කරන්නේ අමු 3 5 වලට එනසාල් කරාබු නැටි සූදුරු, ඒ වගේම විශේෂයෙන්ම කුරුදු වැඩිපුර එකතු කරනවා. ඒ හින්දා ඔයාලගේ රුධිරයේ තියෙන සීනි මට්ටම, කොලෙස්ටරෝල් මට්ටම පවා පාලනය කරන්න මෙන්න මේකට පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඉස්තරම්ම මිල අධිකම කුරුදු වලින් තමයි අපි මේ 3 5 නිෂ්පාදනය සිදු කරන්නේ. ඒ හින්දා බය නැතුව ඔයාලට මේක පොඩි ළමයෙක්ට වුණත් වැඩිහිටි කෙනෙක්ට වුණත් ඕනම කෙනෙක්ට වුණත් ආහාර හදලා මේවෙන් දෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපේ මස් කරි 3 5 මිශ්‍රණය. ඉතින් අපි දවස ගානෙම හදන කුළු බඩු බැච් එකක් තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ අපි ෂොප් වලටත් දාන ඔන්ලයින් මාකට් එකෙත් ගොඩක් හොඳින් විකිණෙන ඒ කියන්නේ ගත්ත හැමෝම කියන විදිහට එයාලා කන රසම මස් එක හදාගන්නේ මෙන්න මේ සේවරි මස් කරි 3 5 මිශ්‍රණය එකතු කරලා ඒ තරම් රසට එයාලට මස් එකක් හදාගන්න පුළුවන් කියලා තමයි අපේ පාරිභෝගිකයන් අපිට කියන්නේ. ඒ වගේම තමයි මේ තියෙන අපේ බැදපු 3 5 එක, ඒකත් ඒ වගේමයි. මේ හැම දෙයකටම ගන්න හැම අමුද්‍රව්‍යයක්ම හොඳින් සෝදලා පිරිසිදු කරලා තමයි අපි මේ නිෂ්පාදනය කරන්නේ. ඒ වගේම අර අමු 3 5 එක වගේම හොඳට එනසාල් කරාබු නැටි වගේම කුරුදු එකතු කරලා අපි මේක නිෂ්පාදනය කරන්නේ. ඉතින් මේ තියෙන අපේ ගම් මිරිස් කුඩු සහ කහ කුඩු එක. ඒ දෙකත් නම්බර් 1 ක්වොලිටි එකේ තියෙනවා. වැලි කැටයක්වත් හැප්පෙන්නේ නැතු වෙන්න ගම් මිරිස් එක ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ඊට අමතරව සෝදලා පිරිසිදු කරපු උළුහාල් ඇට, අබ ඇට, ඒ වගේම ගොඩක් අමුද්‍රව්‍ය අපෙන් මිලදී ගන්න පුළුවන්. ඊට අමතරව ඖෂධ වර්ග, ඒ කියන්නේ හර්බ්ස් වර්ග තියෙනවා. එනසාල් කරාබු නැටි, කුරුඳු, ඒ වගේම ඉටලියන් හර්බ්ස් වර්ග, එතකොට ස්ටාර් ඇනිස්, බේ ලීෆ්, වසාවාසි, සාදික්ක වගේ දේවලුත් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ හැම දෙයක්ම මේ පහළ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දැම්මොත් සියලුම විස්තර සමග ඔයාලට අපේ ප්‍රොඩක්ට් ලිස්ට් එක මිල ගණන් එක්කම බලා ගන්න පුළුවන්. ඉතින් 120කට වඩා ලිස්ට් එකක් තියෙනවා ආහාරත් එක්ක ඒ කියන්නේ චිලි පේස්ට් වර්ග, එතකොට බටු මෝජු වර්ග, ඒ හැම දෙයක්ම කෑම වර්ග වෙනම 40ක් තියෙනවා. ඒවත් එක්කම ඔයාලට ලොකු ලිස්ට් එකක් අපෙන් බලා ගන්න පුළුවන්. මීට අමතරව ආමන්ඩ් වර්ග, පිස්ටාචියෝ, ඊට පස්සේ පම්කින් සීඩ්, වෝල්නට් වගේ වෙනම අපේ රෙඩ් චෙරි ආයතනයේ නිෂ්පාදනත් ඔයාලට මිල ගණන් හැම දෙයක්ම ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. විශේෂයෙන්ම මෙතන මේවයි මිල ගණන් ගත්තන් පස්සේ ඔයාලට සාමාන්‍ය වෙළඳපොළ මිලටම මේ දේවල් මිලදී ගන්න පුළුවන්. කිසිම වැඩිපුර ලාභයක් අපි තියාගන්නේ නෑ. කොච්චර හොඳට පිරිසිදුවට හොඳම තත්ත්වයේ දේවල් දුන්නත් සාමාන්‍ය වෙළඳපොළ මිලටම ඔයාලට මේවා මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් මේ ඩෙලිවරි මේ චාර්ජ් එක. ඒකත් ඔයාලට ඉතාමත් රුපියල් 50 ඉඳලා 150 200 වගේ බර අනුව වෙනස් වෙන ඩෙලිවරි චාර්ජ් එකක් තමයි අපේ තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ ලංකාවේ රසම බිරියානි මසාලා එක. මේක ගත්ත අය දන්නවා කොච්චර රසද කියලා. නැචරල් හොඳම තත්ත්වයේ රසායනික ද්‍රව්‍ය කිසිම කෘත්‍රිම රසායනික ද්‍රව්‍යයක් නැතුව රසකාරකයක් නැතුව ඔයාලට බිරියානි එකක් හදාගන්න පුළුවන් ඖෂධීය විදියට මෙන්න මේ බිරියානි මසාලා එක දැම්මම. ඉතින් පැකට් එක තියෙනවා, පවුච් එක තියෙනවා, මේ බොක්ස් එක තියෙනවා, ඊට පස්සේ බොටල් එක තියෙනවා. ඕනම විදියකට ශ්‍රී ලංකන් ස්ටයිල් එක, ඉන්දියන් ස්ටයිල් එක මේ හැම විදියකටම ඔයාලට බිරියානි මසාලා එක අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ බිස්නස් එක කරගෙන යනකොට තියෙන සතුටුම දායක දේ තමයි විශේෂයෙන්ම අම්මලා එයාලගේ චූටි දරුවන්ට ඉඳුල් කට ගන්න පවා කෑම එක හදන්න ගන්නෙ මෙන්න මේ තුන පහ වර්ග. ඉතින් එච්චර විශ්වාසයක් ආතල් කිචන් ගැන, සේවරි ප්‍රොඩක්ට්ස් ගැන ඔයාලට තියෙනවා, ගොඩක් අම්මලාට තියෙනවා. ඉතින් ඊට අමතරව ලෙඩ වෙච්ච අයට පවා ආහාර නිෂ්පාදනය කරගනිද්දි එයාලත් බලන්නේ අපි අර කිසිම රසායනික ද්‍රව්‍යයක් දාන්නේ නැති හින්දා අන්න ඒ විශ්වාසය මත තමයි ආහාර ගොඩක් අය වැකුම් කරලා බොටල් කරලා ඕනම විදිහකට ගන්න. ඉතින් අන්න ඒ විශ්වාසය මට ගොඩක් වටිනවා ඔයාලගෙන් මට ලැබෙන.. ඉතින් මේ තියෙන්නේ අපේ සෝයා මීට් එක. සෝයා මීට් කන්න ගොඩක් අය බයයි. ඒකට දාන පැකට් එකේ තියෙන රසායනික ද්‍රව්‍ය හින්දා, එක එක රසකාරක හින්දා කිසිම කෘත්‍රිම රසකාරකයක් නැතුවත් ඔයාලට මෙන්න මේ සෝයා මීට් එක අපෙන් මිලදී ගන්න පුළුවන්. සෝයා මීට් කන්න ආස, හැබැයි කන්න බය අයට අපේ ආදල් කිචන් එකේ සේවරි ප්‍රොඩක්ට්ස් යටතේ තියෙන සෝයා මීට් එක කිසිම බයක් නැතුව කන්න පුළුවන්. ඉතින් රස වර්ග දෙක තුනක් තියෙනවා ඒකෙන්. ඉතින් මේ තියෙන පානි පුරි එක. ඉතින් ඒකත් ලංකාවේ ගොඩක් අයට අලුත් ප්‍රොඩක්ට්ස් එකක් නෙමෙයි. ඒ වුණාට හැමතැනම ගන්න නැති එකක්. ඒ හින්දා ආතල් කිචන් එක යටතේ තියෙන සේවරි ආයතනයෙන් ඔයාලට මෙන්න මේ විදියට පානි පුරි එක තියෙන මේක වෙනම සියඹලා රටේ චට්නි එක තියෙන ස්පයිසස් පැකට් එක තියෙනවා. ඒ වගේම පානි පුරි පෙති තියෙනවා. ඒක ඔයාලට හදාගන්නත් පුළුවන් ගෙදරදීම. ඉතින් ඊට පස්සේ ඒ වගේ සැර කෑමක් කෑවම බොන්න තියෙන හොඳම බීම තමයි මසාලා තේ එකක්. ඉතින් ලෙඩ නැතුව තේ බොන්න කැමති ඔයාලට මෙන්න මේ වගේ රසම රස මසාලා තේ එකක් මිලදී ගන්න පුළුවන්. ටී බෑග් එක තියෙනවා, බොටල් එක තියෙනවා, පැකට් එක තියෙනවා ග්‍රෑම් 50. ග්‍රෑම් 100 ඉඳලා බොටල් තමයි එන්නේ. ඉතින් ලංකාවේ සාමාන්‍යයෙන් චායි මසාලා එකක් කියලා කියන්නේ ග්‍රෑම් 100ක් 1350කට වගේ තමයි හොඳම තත්ත්ව එකක් විකිණෙන්නේ. හැබැයි අපේ ග්‍රෑම් 100 රුපියල් 790 890 වගේ ඉතාම අඩු මිලකට තමයි අපි ඔයාලට දෙන්නේ. සාමාන්‍යයෙන් ග්‍රෑම් 100කින් කෝප්ප 40ක් විතර හදාගන්න පුළුවන්. ඉතින් එක කෝප්ප එකට ඉතාම අඩු මුදලක් තමයි යන්නේ. ඒ විශේෂත්වය තමයි ඔයාලට ලෙඩ නැතුව හදාගන්න පුළුවන්. මොකද මේකේ එන සාල් කාබොනේටික් කුරුඳු වගේ ඉතාම හොඳ ඖෂධීය ගුණ තියෙන ඖෂධ වර්ග තියෙනවා. ඉතින් කිසිම බයක් නැතුව ඔයාලට රසවත් තේ එකක් ඇඟට පණ එන විදිහට බොන්න පුළුවන්. අන්න ඒ චායි මසාලා එකෙන්. ඊට අමතරව තේ කොළ වර්ගක් තියෙනවා. ඉතාම රසවත් විදිහට හදාගන්න පුළුවන් තේ කොළ වර්ග. ඉතින් ඒකත් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන් පැකට් විදිහට බෝතල් විදිහට. සාමාන්‍ය තේ කොළ එකක් වගේම ඊටත් වඩා හොඳ රසයක් ඔයාලට මේකෙන් ගන්න පුළුවන්. ඉතින් කඳුකරයේ තියෙන හොඳම උසස් තත්ත්වයේ තේ දළු වලින් තමයි අපි නිෂ්පාදනය කරන්නේ. ඒ වගේම පේස්ට් වර්ග අපේ තියෙනවා. ඇඹුල් තියල් පේස්ට් එක තියෙනවා, ගොරක පේස්ට් එක තියෙනවා, සියඹලා පේස්ට් එක තියෙනවා, සියඹලා තියෙනවා. ඒ හැම දෙයක්ම ඔයාලට ගොරක පේස්ට් එක වගේ මේ ඇඹුල් තියල් පේස්ට් හැම දෙයක්ම ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. අපිට මේ පහළ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දැම්මොත්. ඉතින් මේ හැම එකක්ම ඔයාලට මිලදී ගන්න පුළුවන් ග්‍රෑම් 50, 100, 200, 250 ඒ වගේ කිලෝ එක වෙනකම් මිලදී ගන්න පුළුවන්. ඉතින් බාබකියු මසාලා එකක් තියෙනවා. ඒ වගේම ඉටලියන් හර්බ්ස් මේ විදිහට තියෙනවා. පැකට් එක තියෙනවා. මේ වගේ සීසනින් බොටල් මිලදී ගන්න පුළුවන්. මේකෙම එනසාල් පවුඩර් එක තියෙනවා, කරාබු නැටි එක තියෙනවා. ඊට පස්සේ කුරුඳු මේ හැම දෙයක්ම පවුච් එක, ඒ වගේම මේ වගේ සීසනින් බොටල් විදිහටත් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ගොඩාක් ගණන් එක පේළියට කියාගන්න බැරි තරමකටම නිෂ්පාදන අපි ළඟ තියෙනවා. ඒ වගේම මේ තියෙන්නේ ෆාම් මී පැණි එක. කැලෑ මී පැණි එක නෙමෙයි, මේ තියෙන්නේ ෆාම් වල ඇති කරන මී මැස්සන්ගෙන් ගන්න මී පැණි එක. ඒකත් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන් ඉතාම සාධාරණ මිලකට. ඉතින් මීට අමතරව චියා සීඩ් තියෙනවා, කුරුඳු තේ තියෙනවා, තවත් ගොඩක් දේවල් අපි ළඟ තියෙනවා. ඒ හැම දෙයක්ම අලුත් අවුරුද්දට විශේෂ වට්ටම් සහිතව ඔයාලට මිලදී ගන්න පුළුවන් අපෙන්. ඒ වගේම රුපියල් 5000ට වඩා හම්බෙන ඇනවුම් වලට නොමිලේම බෑග් එකකුත් මිලදී ගන්න පුළුවන්. ඔයාලා දාන ඇනවුමේ අයිටම් අනුව. ඒ කියන්නේ සමහර අයිටම් වලින් ඔයාලට විශේෂ ඩිස්කවුන්ට් තියෙනවා. ඒවත් එක්ක හැම දෙයක්ම ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේ පහළ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දැම්මොත්. ඉතින් මේ රසම රස කුළු බඩු ඕන හැමෝම පහළින් තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. හැමෝටම දීර්ඝායුෂ වේවා..